ඔයාලා හැමෝටම සුබ දවසක්. මම කලින් වතාවේ දීපු ප්‍රීසෙට් පැක්ස් ඩවුන්ලෝඩ් කරපු කට්ටිය මට මැසේජ් කරලා අහලා තිබුණා අයියේ ළඟදී අලුත් ප්‍රීසෙට් පැක් එකක් දෙන්නේ නැද්ද කියලා. ඉතින් අන්න ඒ කට්ටියටයි මගේ channel එකත් එක්ක ඊට පස්සේ එකතු වුණු අලුත් යාළුවන්ටයි හැමෝටම මම ඩිසයින් කරා අලුත්ම ප්‍රීසෙට් බන්ඩල් එකක්. මේක ගොඩක්ම ස්ට්‍රීට් ෆොටෝග්‍රෆි වලට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. හැබැයි ඔයාගේ ට්‍රැවල් ෆොටෝග්‍රෆිස් වලට පාරකතුටකදී ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් ගන්න ෆොටෝ එකකට උනත් මේක බොහොම හොඳට එෆෙක්ට් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම මේ එක ෆොටෝ එකට මේ ෆිල්ටර්ස් සේරම ඇප්ලයි කරලා පෙන්නනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට ඔයාගේ එඩිට් එක කන්ටිනියු කරගෙන යන්න පුළුවන් මේ ෆිල්ටර් එක පාවිච්චි කරලා. ඉතින් මේක ඉන්ස්ටෝල් කරගන්න දන්නේ නැති අයට ඉන්ස්ටෝල් කරගන්න විදිය මම මෙතන උඩින් ලින්ක් එක දාන්න. ඒ වගේම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ ඉල්ලලා තිබුණා මම මේ දෙන preset Apple mobile වල තියෙන Lightroom app එකටත් use කරන්න පුළුවන් විදියට හදලා දෙන්න කියලා. ඉතින් මම ඒකට හරියන විදියට DNG files එකතු කරලා හදපු zip file එකක link එකත් description එකේ දාලා තියෙනවා. මම කලින් දීපු preset pack වලත් මේ විදිහටම Apple වලට convert කරපු DNG files pack එකක් ඉස්සරහදී දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙම ඕන අය ඉන්නවනම් අනිවාර්යෙන්ම යටින් comment එකක් දාන්න. ඉතින් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මගේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවනම් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් preset එක හොඳ නම් ඔයාලගේ යාළුවන්ටත් බලන්න download කරගන්න මේ වීඩියෝ එක යාළුවෝ අතර share කරන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.